අන්ත අය කරන දෙයට ඔබේ කාලය නාස්ති කරන්න ඇයි? ඔවුන්ගේ ජයග්‍රහණ ඔබට අයිති නැත. ඔබේ ඇස් ඉදිරියෙන් තබා ගන්න මාර්ගය පුරුල් යා. ඔබ තුළ දැවෙන ඔබේම ගින්න දෙස බලන්න. ඔබේ ඇඟිල්ල දිගු කර විනිශ්චය නොකරන්න. ඔබට තවමත් නිල් පැහැති ලෝකයක් තිබේ. සෑම සිහිනයක්ම ඔබේ හදවතේ ආරම්භ වේ. එකම තරගය ඔබ සහ ඔබ අතර වේ. ඔබගේ අවධානය යොමු කරන්න, නමුත් අනෙක් අයට ඔවුන්ගේ මාර්ගය අනුගමනය කිරීමට ඉඩ දෙන්න. ඔබේ අධිරාජ්‍ය ගොඩනගන්න, නමුත් කෑදරකමකින් තොරව නිහතමානී වන්න. අයට ගල් ගැසීමට, අගිට ගල් ගැසීමට, කාලයක් ඉතා කෙටීමට, අවශ්‍යතා ඇති අයට ගරු කරන්න සහ ඔබේ අත දිගු කරන්න. ඔබගේ අවධානය යොමු කරන්න, නමුත් අනෙක් අයට ඔවුන්ගේ මාර්ගය අනුගමනය කිරීමට ඉඩ දෙන්න. ඔබේ අධිරාජ්‍යය ගොඩනගන්න, නමුත් කෑදරකමකින් තොරව නිහතමානී වන්න. අන් අට ගල් ගැසීමට කාලය ඉතා කෙටි, අවශ්‍යතා ඇති අයට ගරු කරන්න සහ ඔබේ අත දිගු කරන්න. විනිශ්චය කිරීමට කාලයක් නැත, සටන් කිරීමට අවශ්‍ය නැත. නිಷ್කලංක රාත්‍රියේ ඔබේම තාරකාව බබලවන්න. මම ගන්න සෑම පියවරක්ම මගේම ගමනකි. මම මගේම ආලෝකයෙන් වඩා දීප්තිමත්ව බබලන්නෙමි. තරණය ඔබේ යා ඔත්තු බැලීමට අවශ්‍ය නැත, අහස ස්පර්ශ කරන්න. බිම මත පාද ඔබේ ඉලක්කය පෙනේ. අඳුර හරහා ආලෝකයට දුවන්න. ඔබ කෙරෙහි අවධානය යොමු කරන්න, නමුත් අනෙක් අයට ඔවුන්ගේ මාර්ගය අනුගමනය කිරීමට ඉඩ දෙන්න. ඔබේ අධිරාජ්‍ය ගොඩනගන්න, නමුත් කෑදරකමකින් තොරව නිහතමානී වන්න. අයට ගල් ගැසීමට, අයට ගල් ගැසීමට, කාලය ඉතා කෙටීමට, අවශ්‍යතා ඇති අයට ගරු කරන්න සහ ඔබේ අත දිගු කරන්න..